ده මේ බදු වැඩි කරපුවාම ඉස්සර සියලු දෙනා පාර්ලිමේන්තු ඉන්න අපිට තමයි ඇඟිල්ල දික් කළේ මොකද්ද මුණ්ඩ තියනවා විශාල දීමන මුණ්ඩ තියනවා නිවාස හැබැයි දැන් ඩිරෙක්ට් ටැක්ස් එක දාලා වැඩි කරපුවාම කවුද එළියට එන්නේ අපිද මේ දීමනා ගත්ත අය මෙතෙක් කල් මුළු රටේම ජනතාව ඉදන් හිටියේ පාර්ලිමේන්තු වලට තමයි වැඩිම පඩියම් එන්නේ මහා බැංකුවේ ඉන්නේ සාමාන්‍ය සේවකයා එළියට ආව එයි පඩිය ලක්ෂ ගණන් වෘත්තීය සමිති පෙට්‍රෝලියම් එකේ ලක්ෂ ගණන් පඩි වරායේ ලක්ෂ ගණන් පඩි අපිට වඩා වැඩි අපිට කමක් නැහැ ඒගොල්ලන්ට ලැබුණාට හැබැයි ඒගොල්ලොත් එදා උද්ඝෝෂණය කළා අපිට විරුද්ධව ස්තුති වෙන්න ඕනේ ජනාධිපතිතුමාට මොකද කිසිම නායකයෙක් මේ වගේ තීන්දු ගන්නෑ අද බලන්නකෝ අපිට ජීවත් වෙන්න විදියක් නැහැ තාම ව්‍යාපාර දායක් කරලා ජීවත් වෙන්න බෑ අද ජනතා විමුක්ති පෙරමුණේ නායකයෝ ටික කල්පනා කරන්නකෝ පණ්ඩු කුමාර දිසානායකට ව්‍යාපාරයකුත් නැහැ රැකියාවකුත් නැහැ අපිට වඩා හොඳට ජීවත් වෙනවා ටිල්ලින් සිල්ලට ව්‍යාපාරයකුත් නැහැ රැකියාවකුත් නැහැ අපිට වඩා හොඳට ජීවත් වෙනවා විජිතේරත් සහෝදරයාට රස්සාවකුත් නැහැ ව්‍යාපාරයකුත් නැහැ අපිට වඩා හොඳට ජීවත් වෙනවා සුනිල් අඳුනේට රස්සාවකුත් නැහැ ව්‍යාපාරයකුත් නැහැ අපිට වඩා හොඳට ජීවත් වෙනවා. යකෝ කොහොමද ජීවත් වෙන්නේ? රටටත් කියලා දීපල්ලාකෝ රටේ මිනිස්සුත් ඒ විදිහට රස්සාවක් නොකර ව්‍යාපාරයක් නොකර ජීවත් වෙයි නුඹ. මේ අපිට වඩා හොඳට. අපිත් ආසයි නේ අපිට වඩා හොඳට සියලු දෙනා ජීවත් වෙනවා නා. කැටොල් වල ඔහොම රටවටේ ගිහිල්ලා ඔහොම ඩිජිටල් බෑන් දාලා මෙහෙම රැසින් කරන්න පුළුවන්ද? කෝටි ප්‍රකෝටි ගණක් කවුද? කොහෙන්ද සල්ලි? එදා අපි පෝස්ටර් ගාපුවම ඇහුවා කොහෙන්ද සල්ලි කියලා. හැයි දෙයියනේ මුන් දැන් කොහොමද සල්ලි වේදම් කරන්නේ? පෙන්නන්නකෝ Tamanට සල්ලි යම් වෙන්නේ මෙතනින්. Taman ජීවත් වෙන්නේ මෙතනින් කියන එක. දැන් අපි දැකලා ටීවී වැඩසටහන් වල ගියාම සමහර මට මේ කමිෂන් දුන්න සහෝදරේ මට මේ කලිසම දුන්න සහෝදරේ එතුමාට එතුමයි නෝනට කලිසම කමිෂේ කවුද දෙන්නේ එතුමාගේ දරුවන්ට කලිසම කමිෂේ කවුද දෙන්නේ එතුමල්ලා අපි දකිනා ඔච්ච කම්බුනා මගේ සහෝදරේ මොන්න බොරුද පට්ටපල් බොරුනේ රටේ මිනිස්සු රවට්ටනවා නම් දිට්ට ධම්ම වේදේ කවදාරි පරිසම් දෙනවා මුන් ඔක්කොම අනුන්ගෙන් ගන්න හැබැයි අපි අනුන්ගෙන් ගත්තොත් පගාව මුන් අනුන්ගෙන් ගත්තොත් සහෝදරය දෙන්නේ සහෝදරිය දෙන්නේ පුදුම කතානේ මේක පුදුම කතාවක් මේක අද ජනතා විමුක්ති පෙරමුණ අය පළාත් පාලන වලට මන් අපේක්ෂකයෝ දාලා තියෙනවා ගරු මහමෙතුමා මගේගේ ගිනි තිබ්බේ මේම අමාරු වැඩලා දෙදී මු මොනවද කියන්නේ පිටරට ඇවිත් කියනවා ලංකාවට සල්ලි එවන්න එපා දේශපාලඥ හොරා කරනවා කියලා මං ආන්නේ උගේ අම්මටයි තාත්තටයි වෙන සල්ලි මහා බැංකුවට ගිහලා උට යන්නේ නැතුව අපිට යනවද හරි මේක විශ්වාස කරනවා මිනිස්සු අපේ ගෙවල් මංගොල්ල කෑවා වගේ තොපේ දවසකට ඔය එක අනිත් පැත්තට වෙන එක වෙනවා මේ රටේ මිනිස්සු තමුන්වංශයට කරනවා මම ආරාධනා කරනවා ජනතා විමුක්ති පෙරමුණේ අණ්ඩ කුමාර දිසානායක මහත්තයාට එන්න ටීවී එකට මා එක්ක ප්‍රසිද්ධ විවාදයක ආර්ථිකය ගැන කතා කරන්න මං ආරාධනා කරන පුළුවන් නම් මේ අභියෝගය බාර ගන්න ආණ්ඩුව මේ ඡන්ද වැළැක්වීම සඳහා ගනු ලබන සියලු තීරණ අසාර්ථක කරලා ශේෂ්ඨාධිකරණයේ ඡන්ද පැවැත්වීම සඳහා තීන්දුවක් ලබා දී තිබෙනවා මේ ශේෂ්ඨාධිකරණයේ ජනතාවගේ මූලික අයිතීන් ඡන්ද අයිතීන් ආරක්ෂා කර ගැනීම සඳහා ලබා දීපු මේ තීන්දුවට අපි අපේ ප්‍රණාමය ස්තුතිය පුද කරන්න කැමති ශේෂ්ඨාධිකරණයට ඒ වගේම මීට පෙර මේ විවාදිත කතා කරපු මන්ත්‍රීවරයෙක් අපේ වියදම් පිළිබඳව අපි බදු ගෙව්වා පිළිබඳව අපේ රස්සා පිළිබඳව විවිධ ප්‍රශ්න නැගුවා හැබැයි එහෙම කුමන හෝ සැකයක් තිබෙනවා නම් මම නම් ආණ්ඩුව අයතා විදියට කවරෝ හෝ කෙනෙක් මුදල් උපයලා තිබෙනවා නම් අයතා විදියට කවරෝ හෝ කෙනෙක් බදු පැහැරලා තිබෙනවා නම් අයතා විදියට කවරෝ හෝ කෙනෙක් ධන එක්රස් කරලා තිබෙනවා නම් මම නම් ආණ්ඩුවේ කිසි කෙනෙකුට ඉඩ දෙන්නේ නැහැ පරීක්ෂණ පවත්වනවා නීති හමුවට ගෙනියනවා අවශ්‍ය පරිදි කටයුතු කරනවා මේ පාර්ලිමේන්තුවේවිලා කෑ ගහින්නේ මතක තබා ගන්න පාර්ලිමේන්තුවේවිලා අපි මේවා කියන්නේ විපක්ෂයෙන් එකක් විතරයි එනිසා ඒවා විනිවිද භාවයෙන් පරීක්ෂා කරලා ඕනම දඬුවමක් දෙන්න ඊළඟ කරු කතානායකට විවාදයකට ආරාධනා කරනවා මම කැමති කවුද මේ ආර්ථික අර්බුදය ගැන වර්තමාන මුදල් අමාත්‍ය රනිල් වික්‍රමසිංහ හිටපු මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂ හිටපු මුදල් අමාත්‍ය මහින්ද රාජපක්ෂ අවිලෑස් විවාදයකට ආර්ථික ගැන කතා කරන්න එහෙම නැත්නම් හිට පහළ රාජ්‍ය අමාත්‍යවරයෙක් මුදල් අමාත්‍යවරු වෙනවා නම් අපි අපේ පක්ෂ කෙනෙක් එවන්නම් විවාදෙට මේ විවාදෙට වලට ආරාධනා කරන ඇත්ත කරන විවාද මොනවද හෙරොයින් හඳුනාගන්නේ කොහොමද අයිස් වලින් කොකේන් වෙන්කට හඳුනාගන්නේ කොහොමද දෙවුන්දරෙන් බාණේවද සුවර් මීගමුවේවද සුවර් ගඳානුව කොහොමද හොයාගන්නේ අන්න එහෙම විවාදයක් තියෙනවා නම් ඒ විවාදයට වඩා සුදුසු පොට්ටන ඔෆර් මේ අතක විවාද කරන්න